හායි කොහොමද? එදා ලස්සන පොසම් පොයේ දවසක්. ඉතින් කන්න බොන්නත් නොමිලෙම ලැබෙනින්ද ගමන ටිකක් ඈතන කට්ටියත් එක්ක කතා කරලා දාගත්තා. මේ සංඝපාල රජමහා විහාරය ඈත ඉතිහාසයේ හිමිකම් ලබන ඓතිහාසික වටිනාකමක් තියෙන තැනක් තමයි මේ. පන්සල පාසල යද්දී තිඹුළු කැටියේ දේවාලය අපිට හම්බෙනවා. ගමනක් බිමනක් යද්දී දේවාලය පහු කරන් යන ඕනම කෙනෙක් මේ දේවාලයට ගිහින් තමයි යන්නේ. ඒ ආශිර්වාදය එයාලට ලැබෙනවා කියලා එයාලා හිතනවා. ඉතින් අපිත් ඒ වගේම මෙතනින් ආශිර්වාද අරගෙන ගියේ. මේ උඩවල මේ හරිය දන්සල් නම් මහා හුඟක් තිබ්බා. හැබැයි අපිට පරක්කු වුණ නිසා කිහිම්ම කමෝ කියලා ගියා. උඩවලේ ඇත්ත අතුරු සෙවන වගේම හැමෝම දන්න උඩවලේ ජලාශයත් අපිට මේ හරියද හම්බෙනවා. Lucky. අයිබෝන්න සුන්දර කතරගමට එන අතරමඟදී අපි තඩම්මාලිය ප්‍රදේශයල මේ සෙට් එකත් එක්ක වෙන්න ඉන්නවා කට්ටිය. හමෝ මේක නම් මාරම කට්ටක් ආව වෙලාවක්. කිරි වෙහෙරට මේ වෙලාවට අඩිය තියනවා කියන්නේ ඒක ලොකු කට්ටක්.
ඒ තියෙන භක්තිය නිසා කට්ටිය අමාරුවෙන් හරි වන්දනාමාන කරනවා. ඊටත් වඩා කිරිවෙහෙර දැක්කම එන හැඟීම හරිම වටිනවා. දැන් අපි යන්නේ සෙල්ල කතරගම. වැඩේ කියන්නේ මගක් දුරට ගිහින් හරවගෙන ආපහු අපිට එන්න වුණා. ඒ අපි ටාගට් කරපු වෙලාවට අපිට බීච් එකට යන්න ඕන නිසා. මේ වෙලාවට බීච් එක පට්ට ඇත්ති වෙනකන් නාලා එළියට ආවේ හොඳ දන්සලකින් කන්න හිතන්. දන්සල් 4ක නැවැත්තුවා. ඒත් ඒ 4ෙම ලොකු පෝලෙන් තිබෙන නිසා අපි දන්සලකින් කන අදහස අයින් කරගත්තා. කඩේකින් කන්න තීරණය කරා. කොහොම ගියත් අපිට අවසානයේ කන්න උනේ කඩේකින්. කන්න හදන්නේ ගැටියත් එක්ක ඔන්න කොහෙද මේ තිස්ස මහරාමයට ඇවිල්ලා අපි රජරාමයට කොත්තු සහ රයිස් කන ගවන් ඉන්නේ. ඉතින් ජය වේවා. මේ කොත්තුව රහයි මේ තාම කොත්තුව මට කන්න ඕනේ නැහැ. හැබැයි තව චුට්ටක් මම කොත්තුව කනවා. රයිස් එක එක්කන්න කනවා. ඉතින් ආපහු හම්බෙමු මේ වගේ ලස්සනම ගමනකින්. හැමෝටම ජය වේවා.